බඩගිනි. මට බඩගිනි. ඔබ දන්නවද මස් කෑල්ලක් බැදලා එහෙම කනකොට? දඩ දඩ ගාලා අකුණකුත් දාලා වැස්සොත් කුරුල්ලෝ යන. ඇතුළට පනිනවා නේද? ඈ? ඔය ඇතුළට යන අකුණු ගැහුවා. ඒක තියාගන්න. මොනවා හරි කමක් නෑ කතා කරලා හිනා වෙනවා. හරි. ආ රයිට්. ඔය ඉතින් මොනවා හරි කතා කරලා චැට් එකක් දාලා දෙන්න හිනා වෙන්න. එක පාරට. ආ ගාලා. ඒ වගේ හිනා වෙන්න. කට්ටිය අවුවේ. අයියෝ මෙන්න. හරි හරි. හරි. ගෝනෙක් ඉන්නවා ගයිස්, ගෝනෙක්. යාළුවනේ මේ වගේ පොඩි ෆිල්ම් ඇප් එකට බනිනවා. සුපිරි ඇප් එක. සුපිරි ඇප් එක. දැන් බය බැනලා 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 දැන් මෑ හැමදාම ඉතින් මෑ හැමදාම එක් එක පාට අඳිනවා. මං අඳින්නේ කළු. ඇයි කළු අඳින්නේ? කළු අඳින්න එහෙම තමයි අපි ප්‍රොෆෙෂනල්ස් විදිහට කළු අඳින්න ඕනේ තවුස දැන් නැති වුණාට. ආ. ආ ඔව්. අපි හතක් බීම. කෝ බං මේක දැන් ගත්තුවා නෑනේ. හතක් බීම එකක් බිව්වා. ඈ බං. ඈ? දැන් ගත්තා තියෙන යන්න. ඒකට ඇත්තේ. තත්ත්වය ලබ්බ තියෙනවා මේකේ. හතක් එකක් බිව්වා තවුසට. හතක් එක. හතක් එකක් බිව්වා නෑ. හතක් එක වන ආස නෑ හතක් බොන්න. හතක් බීම රහයි නේ. ඒ හතක් එක කවුද බිව්වේ? මං බිව්වා හතක් එක. උඹ මාර බඩුවක්. අනික කවුද කිව්වේ කො මේ පොඩ්ඩක් බියන් ඕන්නම් කියලා. නේද කිව්වේ මේක බොනවා. ඉවර කරලා. නෑ බොන්න ඕනේ කිව්වොත් බොනවා. නෑ. මේ දැන් ගත්තුවා නෑනේ මේකේ. තියෙනවා. පොඩ්ඩක් දැන් ඔය ටික නිකන් ඉඳන්. දැන් ඉරිවත් නැති වෙනවා. ලෑන්ඩ්ස්කේප් එකක් ඕන මට. දැන් ගත්ත එක. ලෑන්ඩ්ස්කේප් ගහගනින්. හතක් හතක් හතක්. අර නෑ කැමරාව. කතම්. කතම් බයි. කෑ. අඩු බයි. හෙලෝ. හෙලෝ මගේ ලස්සන යන්නේ කොහොමද? ඉඳගෙන අර කතම්. අවුසේ මරන්නද? ආයෙ දැක්කොත් එහෙම වෙනම අහන්න වෙනවා. එහෙම බෑ නේද? ගයිස් ලුණු තියෙන එහෙම ප්‍රශ්නයක් නෑ නේ. ෆොටෝස් ගාලා ඉවරයි යාළුවනේ. ෆොටෝස් ගහලා ඉවරයි අපි දැන් යනවා මොකද්ද? විවාහ රෙජිස්ට්‍රාර් ගෙදරට යනවා නේ. විවාහ රෙජිස්ට්‍රාර් ගෙදරට යනවා නේද? මෙයා රස්තියාදු ගහනවා කියලා මාවත් යනවා කපල් එක කපල් එකත් එක්ක ආන් අර කාර් එක ගියා රස්තියාදු ගහනවා කියලා. අක්කේ ඔයා මේක අහගෙන නම් ඉන්න බෑ මේ මෙයා වෙඩින් එක. ඔව් සිරා කරන් ඊට පස්සේ වැඩේ අතර රස්තියාදු ගහන අක්කේ. රස්තියාදු ගහන නෙමෙයි බල්ලෝ. රිවර්ස් එක කො? රිවර්ස් තියෙනවා. යාළුවනේ සයින් කරලා ඉවරයි දැන් අපි යනවා ආපහු ඇතුළට. මේක මේ හොටෙල් එකකුත් නෑ රෙස්ටොරන්ට් එකක් බලන්න වෙනම සීන් එකක් තියෙනවා. යාළුවනේ ඉවෙන්ට් එක වගේ යනවා මම යනවා ගම්පහට. විසිටින් කාඩ් එක ප්‍රින්ට් එකට දැම්ම ඒ ටික අරන් එන්න යනවා. ගයිස් මේ සුපිරි ඩිෆෙන්ඩර් එක නේද මේ සීරීස් එකක්ද? පෙන්නන්න අම්මට සිරි සීරීස් එක පොඩ්ඩක් කන්ඩිෂන් නම් මදි. ලස්සනයි. S123 එකක් තියෙනවා. යාළුවනේ ගත්තා විසිටින් කාඩ්ස් ටික. අපි මේ අර කාඩ් එක ඉවරලා තිබ්බේ ඒක අලුතෙන් ප්‍රින්ට් කරලා ගත්තා. ගයිස් මේ හොඳට පාර තිබ්බ එක පාර පට්ට වැස්සක් ඇස්සනේ. අයියෝ. කොහොම එකද? උඹ එන කැතයි යකෝ. ඔයාට ගහම අහුවෙන්න නේද ඕනේ? ෆ්ලැට් එක ඉවරයි. ඈ? ඔය මත මොකද?. බඩු පැක් කරනවා අපි. හෙලෝ යාළුවනේ, වැඩේ ඉවරයි. අපි යනවා ගෙදර. යන්න ඕන ගෙදර ගිහින් නිදා ගන්න ඕන. මැරතන් එක ඉවරයි. වෙඩින් මැරතන් එක අදින් ඉවරයි නේ. අර මොකද හිතෙන්නේ? මට හිතෙනවා හරි සතුටුයි. සතුටුයි. ජය වේවා. ජය වේවා. ජය ජය. එහෙනම් අපි ගියා. ඇවිල්ලා. ළඟට ඇවිල්ලා. අවුරුදු 6ක් පොඩි ළමයෙක්. මාස හයයි. මාස හයක විතර. පොඩි ළමයෙක් ළඟට ඇවිල්ලා කියනවා ජය ජය. බලන්න ඕනේ කොච්චර බලන්න ඕනේ, බලන්න මහින්ද මහත්තයා මහින්ද මහත්තයාට තියෙන ආදරේ. ආදරේ. මාස හයක පොඩි එකෙක් කතා කරලා කියනවා ජය වේවා කියලා නේ. මාළි මං බොරු කියන්නේ නෑ එහෙම බැලුවොත්. බොරු කියන්නේ හිමින් නෙමෙයි. බොරු කියන්නේ හිමින් නෙමෙයි. හරි. ජය වේවා. ජය ජය.